मूल्य व्युत्पन्न उपकरण मूल्य कर्मनाकरण पाठम वेदगत उपकरण मूल्य व्युत्पन्न उपकरण ओ यम किसी गणुदेनवा करना विट अतिवन अवधान नायक दिन कटोना एक पार्थिक अवधान कति दंपत करना कटोना देवा एवंगे सामान्य गणुदेनवा के अतिवन अनागते तीन अवधान कलमना करने करने भाविता करने उपकरने तमाय मूल्य भी उत्पन्न उपकरण एक लंकावे नीत्यान ये उपकरण अतर प्रधान उपकरण तमाय इद्री की उसो भोगिट में भावित विनिमय कर देन सदा इतकोट मनाप तुंगनी एक हुआमार सामान्य हुआमार अतर एक पटिनावक कति एक बार के एक अभी तुम डॉलर किया डॉलर वर्ट नवता ये आसमाग विना मूल्य वार के अक्त मग यम गणुदिन सुध करना एक आप हुआ मार ये वगे मैं हुआ मार हुआ तर तवात पहले का तो मार की प्यात में पुली अनुपात हुआ मार था नए पहरेरी में हुआ मार अवसान एक अनागत फ्यूचर्स मैं तमाय प्रधान उपकरण वार का हाथर दें व्युत्पन्न उपकरण कत्ता में एक वार्ग देखा एक गणुदिन सामान्य एक वर्ग तमय ओ टी सी आर आकर गणुदिन एक यानी गणुदिन कार हिचु कौल वक्कर एक यानी ते पार से हम गणुदिन करना याम किसी रिजु कौल वक्कर एक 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 क्रम या देवनी के तमय वो मारु मध्यस्थान एक करा गणुदिन करना ये हो मारु मध्यस्थान एक करा गणुदिन कराने अनागत की ना व्युत्पन्न अनित व्युत्पन्न तुनम ओटीसी यानी कौल अक्र गणुदिन कर उपकरण अभी अनागत गिवसुम बेलो दें मेक हरियट यम किसी सूद अक्वे यम किसी सेंटर एक आती है मध्यस्थान आती है मध्यस्थान एक अनागते वेन्न पुलवांग यम किसी विचार लेता है अभी तो तेल लोन मिले इहलेनो पहलेनो एक विचार लेता है ये अनु दिपार्थव्याक्सी एक पार्थव्याख्यनो मिले यलयानो अनिपार्थव्यनो मिले यलयान न्याय किया ये अनु हम दिपार्थव्यतिम तमंग सतु मोयालन ओप्टू है वो मारु मध्यस्थान या कराजी दिकर मैं मैं कहता हूँ ये फ्यूचर्स के हैं नमूद लंका में वगे एक चेन सेंटर का न्याय इनिसा लंका में मूल्य उपकरण क्रियात्मक कोई नहीं है इतनी की उसको मेक लंका क्रियात्मक क्रम फॉरवर्ड कॉन्ट्रैक्ट बहु विलावट विनिमय विलदी गनीम विकिनीम एक यानी आनयन अपनयन कटूत वलदी विनिमय मुदले मुलि विनिमय वल तीयन वटिनाकम उच्चावचने वीम वलक्वा गनीम सदा गणुदिनु करवान मित्र क्रमे बैंकु करवान भाविता करण व्यक्तमय इदिरि गिवसो फॉरवर्ड कॉन्ट्रैक्ट इतकोट मैं फॉरवर्ड कॉन्ट्रैक्ट तो थी वेदगत मेरे तमय तमंग यम विधियक फॉरवर्ड कॉन्ट्रैक्ट अतिकर तो बैंक वाक तमको गणुदिन कर तमग गणुदिन कर बैंक तमको बैंक वाक तमग अतिकर तो अनिवार्य में बिलदी के नियम विकी नियम सिद्ध करान रो मनाप किया इटवाड़ा वेनाश्य का मना बोल दी तीन ऐतिहासिक मक भीतर है वकी मक ने तमाम की वो तो मेरे मिल दी का नॉइ के ल मिल दी नोगे नहीं ना तुलवा ये क्या नहीं हम इतिहास ही तमु दे हम मामा बैंक वाक के क मना बोल उस मक का संग करना डॉलर का रुपया तुंसी है विषय तक आने वाली है नमूते अनागत ये दी मेरे डॉलर के तुंसी ये वेरा पिटिंग का न पुलवा ना मामार बैंक वाक ते चार संग रोगी उसमें ऊपर एक करन है अन्य वटे के ना मनाप गिवसुम तो मनाप गिवसुम प्रधान वर्षे वार के देखा ती ना विकुनु मनाप क्या दो मनाप तो विनिमय विकिनी वटा दाल एक यानी एक्सपोर्ट्स करना है विनिमय विकुरन एक टा दाल मनापे विकुनु मनापे ये वाके में आना है ने करना है एक्सचेंज मिल दी करना बैंक में इतने दिया संकट मनापे क्या दो मनापे इवागे मनाप तवात्वार देखा अमेरिकन सह यूरोपीय मनाप
ගියුසුම අනුව ගියුසුම් අවසන් වීමට පෙර ඕනෑම විටක ඒ කටයුත්ත කරන්න පුළුවන් නම් ඒක ඇමරිකන් මනාප ගියුසුම් සුරකුම් වෙලෙන්දාට සිය මනාපය පරිදි ක්‍රියාත්මක කළ හැකි ගියුසුම් අවසාන දිනේදී වීම ඒ කියන්නේ අවසාන දිනේදී තමයි මේක කටයුත්ත ඉනිම කරන්න පුළුවන් ඒ වගේ ගියුසුම් යුරෝපීය මනාප ගියුසුම් විදිහට හඳුන්වනවා ඒ වගේම හුවමාරු හුවමාරුවක් කියන්නේ විදේශීය මුදලක් හෝ මූල්‍ය සුරුකමක් හෝ භාණ්ඩයක් පිළිබඳ වෙළඳ ගනුදෙනුවක් වුණාම ඒ වෙළඳ ගනුදෙනුව අනුව රයිට් ඒ වෙළඳ ගනුදෙනුව ඒ ගනුදෙනුව එක් පාර්ශ්වයක් වෙනකම් ඒකේ අනිත් පැත්ත තවත් පාර්ශ්වයක් එක්කම සිදු වෙනවා. එතකොට සමහරවිට මේ ගනුදෙනුවකේ කල්පීරීමේ කාලය වෙනස් වෙන්න පුළුවන්. කාලය වෙනස් වුණාට මේ විකිනීමත් මිලදී ගැනීමත් අනු වෙනසන්ව තමයි මේ හුවමාරුවක ලාභයෝ අලාභයේ සිද්ධ වෙන්නේ. අපි නිදර්ශනයක් වශයෙන් මෑතදී අපේ රජය මේ වගේ ඩොලර් පිළිබඳ හුවමාරු ගිවිසුමක් අත්සන් කරා බංගලදේශ සංග අන්න ඒ වගේ අනාගතයේදී මුදල අනාගතයේදී මේක මේ අදාළ මුදල ලැබෙනවා කියන ප්‍රතිඥාව මත මේ වගේ සමහර විට වෙනත් කරන්සිස් දෙකක් අතර මේ හුවමාරු සිද්ධ වෙන පුළුවන් අන්න ඒ වගේ ගනුදෙනුවක් අපි හඳුන්වනවා හුවමාරු ඒ වගේම පොලි අනුපාත හුවමාරු ගිවිසුම් දැන් මේකෙදි වෙන්නේ අපි හිතමු යම් කිසි කෙනෙක් ණය මුදලක් ගන්නවා පාවෙන පොලි අනුපාතය මත ඒ කියන්නේ අපි හිතමු පොලි අනුපාතයෙන් එකතු කරනවා රෙපෝ රේට් එක. එතකොට රෙපෝ රේට් එක උච්චාවචන වෙන අනුව පොලිය වෙනස් වෙනවා. එතකොට ඒ කස්ටමර්ට ගෙවන්න වෙන පොලිය නිතරම උච්චාවචන වෙනවා. නමුත් මේක කස්ටමර්ට හිතර දෙයක් වෙන්න පුළුවන්. ඒ නිසා කවුරු හරි තවත් කෙනෙක් ඉදිරිපත් වෙනවා නෑ නෑ. ඔයා මේ හිතර දේ බාර ගන්න එපා. මම ඒක බාර ගන්න. ඔයා ස්ථාවර පොලිය අනුපාතයක් ගෙවන්න. එතකොට පාවෙන පොලිය අනුපාතයේ වෙනුමට ස්ථාවර පොලිය අනුපාතයක් ගෙවීමට පොරොන්දු වීමක් ඇති වෙන ගිවිසුමක් තමයි එතෙන්දී ඇති වෙන්නේ. මේක අනිත් පැත්ත වෙන්නත් පුළුවන්. ස්ථාවර පොලිය අනුපාතයක් සමග පාවෙන පොලිය අනුපාතයක් හුවමාරු කරගන්නත් මේ ගිවිසුමත් සංකරණය පුළුවන්. කොහොම වුණත් මේ හුවමාරු ගිවිසුම් වල මූලික පදනම වෙන්නේ පොලිය අනුපාතයේ විචලනතාව. ඊළඟට ණය පැහැර හැරීමේ හුවමාරු. ඒ කියන්නේ අපි යම් විදියක බැංකුවෙන් ණයක් ගන්නකොට හරි අපි යම් විදියක ආයතනයක මුදල් ආයෝජනය කරන හැටි අපිට අවධානමක් අනිවාර්යයෙන්ම තියෙනවා. එතකොට මේ අවධානම අවම කරගන්න අපි කරන්නේ මොකද? මේ ගන්න උපකරණය තවත් ආයතනයක් සමග ණය පැහැර හැරීමේ හුවමාරුවක් යටතේ අත්සන් කරලා ඒ අවධානම අවම කරගන්න. සාමාන්‍යයෙන් ණය පැහැර හැරීමේ හුවමාරු කිවිසුමක් කියන්නේ අවදානම අවම කර ගැනීම වැඩ පිළිවෙල. නමුත් හැම විටම එහෙම වෙන්නේ නැහැ. අපි අරගෙන බලමු දර්ශනයක් වශයෙන් මෑතදී කඩාවටන බැංකුවක් ලේමන් බ්‍රදර්ස් කියලා. ඒතර ලේමන් බ්‍රදර්ස් වල සල්ලි දානකොට බොහෝ ගනුදෙනුකාරයෝ මොකද කරේ? ඇමරිකාවේ AIG රක්ෂණ සමාගමේ මේ ලේමන් බ්‍රදර්ස් වල දාපු ආයෝජන මුදල් ණය පැහැර හැරීමේ ගිවිසුම යටතේ රක්ෂණය කළා. නමුත් අවසානයේ මොකද උනේ? ලේමන් බ්‍රදර්ස් සමාගම කඩාවැටුණට පස්සේ ණය පැහැර හැරීමේ ගිවිසුම යටතේ ගනුදෙනුකරුවන් AIG රක්ෂණ ආයතනයේ හුවමාරු යටතේ මුදල් ඉල්ලුවට ඒ මුදල් වලට ගෙව්වේ නැහැ. ඒකෙන් පේනවා ණය පැහැර හැරීමේ හුවමාරු ගිවිසුම් අවදානම අවම කරන්න අත්සන් කළත් ඒ ගිවිසුම් වලත් යම් අවධානමක් තියෙන බව පැහැදිලිව පේනවා. එතකොට මේ තමයි මම ව්‍යුත්පන්න උපකරණ පිළිබඳ ඔබතුමාලට කියලා දීපු කරුණ. මේ මූලික කරුණු තුලින් ඔබට ව්‍යුත්පන්න උපකරණ පිළිබඳ දලා අදහසක් ඇති කරගන්න පුළුවන්. අපි නුවර IMP විද්‍යාලයේ ආචාර්ය ගමගේ SW ගමගේ තමයි මේ ප්‍රසන්ටේෂන් එක හදලා තියෙන්නේ. බොහොම ස්තුතියි.